මේ වීඩියෝ එකේදී අපි බලමු කොහොමද වෙබ් හෝස්ටින් එකක් ගන්න අපේ WordPress වෙබ්සයිට් එක හෝස්ට් කරන්න කියලා. ඉතින් මම මේකට පාවිච්චි කරන Namecheap. අපි කලින් Namecheap account එකක් හදවුවා. ඒකේ කලින් වීඩියෝ එක ඔයාලා බලන්න. මේ වීඩියෝ එකේදී අපි බලමු Namecheap account එකට log වෙලා ඉඳලා කොහොමද වෙබ් හෝස්ටින් එක purchase කරන්න කියලා. ඉතින් මෙතන hosting කියලා තියෙනවා. මේකේ shared hosting කියන option එක තමයි මම use කරන්නේ. ඉතින් මෙතෙන් ආපුවම අපිට pricing structures කිහිපයක් බලන්න පුළුවන්. එකක් මෙතන data center location එක අනුව prices වෙනස් වෙනවා. මේ තියෙන්නේ prices වෙනස් වෙනවා මේවට අදාළ. ඒතකොට US data center එක තමයි ගොඩක් ගණන් අඩුවට තියෙන්නේ. ඒකත් මාසෙකට $2.1.8ක් වෙනවා. හැබැයි මේ අපි එකවර අවුරුද්දකට purchase කළොත් විතරයි. ඒතකොට අපි පළවෙනි අවුරුද්දේ ගෙවන්න ඕනේ මෙයාලට $25.88ක්. ඒතකොට අවුරුද්දක කාලයකට දින 365ක කාලයකට අපිට වෙබ් හෝස්ටින් එකේ වෙබ්සයිට් 3ක් පාවිච්චි කරන්න පුළුවන්. GB 20ක ඉඩක් අපිට ඒකට හම්බ වෙනවා. මේ ප්‍රමාණය හොඳටම ඇති සාමාන්‍ය වෙබ්සයිට් 3කට. ඊට අමතරව අපි මේකේදී 2 year plan එකට ගියොත් අපිට තවත් වාස වෙනවා අවුරුදු දෙකකටම අපි ගෙවන්න ඕනේ $37යි. ඒ කියන්නේ ආසන්න වශයෙන් තවත් $12ක් වගේ තමයි අපි වැඩිපුර ගෙවන්න ඕනේ. දෙවනි අවුරුද්දට ඒක ගොඩක් ලාභයි අපිට අවුරුදු දෙකකටම එකවර හෝස්ටින් එක ගන්න පුළුවන් නම්. ඉතින් ඒතකොට අවුරුදු දෙකටම අපිට වෙබ්සයිට් 3ක් දාන්න පුළුවන් domain names 3ක් ඒ කියන්නේ පාවිච්චි කරන්න පුළුවන් GB 20ක් හම්බ වෙනවා. මේකෙදි domain names 3 fix නැහැ. අපිට ඕන වෙලාවක ඒ කැමති domain names change කර ගන්න පුළුවන්. අද පටන් ගත්තම තියෙනවා නම් domain names 3ක් තව මාස දෙකකින් හෝ තව දවසකින් හෝ වෙනස්ම domain name 3ක් දාගන්න උනත් පුළුවන් කිසිම issue එකක් නැහැ. ඉතින් මම මේකෙදි ඔයාලට පෙන්වන්න ඕන නිසා මේකෙදි purchase කරන්නේ monthly තියෙන billing plan එකට අනුව තියෙන එක. ඉතින් ඔයාලට කැමති එකකට යන්න පුළුවන් month එක පොඩ්ඩක් ගන්න. ඉතින් මම මේකෙදි get started කියන එක click කරනවා. මෙහෙම click කළාට පස්සේ අපේ existing domain name එකක් තියෙනවා නම් ඒ domain name එක connect කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට අලුතෙන් domain name එකක් ගන්න පුළුවන්. ඉතින් මේකෙදි අපිට මේ web hosting එකත් එක්ක domain names කිහිපයක් සාමාන්‍යයෙන් free හම්බ වෙනවා. දැන් මම මෙතනදී මෙහෙම Chandima කියලා search කරවුවොත් මට මෙයාලගේ free domain names ගොඩක් වෙලාවට මෙතනින් බලන්න පුළුවන්. මෙතන list එකේ අපිට බලුවොත් සමහරක් ඒවා free හම්බ වෙනවා. උදාහරණයක් විදිහට කිව්වොත් අපි chandima1.online කියන domain එක වගේ ගත්තොත් මේ .online කියන domain එහෙම free ගොඩක් වෙලාවට හම්බ වෙනවා. හැබැයි මේක හම්බ වෙන්නේ 1 year plan එකට විතරයි. monthly pay කරන plans වලට මෙහෙම free domains හම්බෙන්නේ නැහැ. ඒතකොට අපි already domain name එකක් ගත්තනේ pork1 එක පාවිච්චි කරලා. අපි මෙන්න විදිහට chandima.xyz කියලා already domain name එකක් ගත්තා. ඒ domain name එක මෙතන existing domain name කියන එක දාලා Namecheap එකෙන් නෙමෙයි අරන් දෙන්නේ. අපි third parties ලාගෙන් අරන් දෙන්නේ. අන්න ඒ domain name එක මෙතන මෙහෙම දෙනවා. ඉතින් .lk domain name එකක් තිබ්බත් මෙතන මෙහෙම දීලා connect to host කියන button එක press කරන්න තියෙනවා. ඉතින් මෙයා ටිකක් වෙලා ගන්නවා මේ domain name එක search කරගන්න එක validද නැද්ද කියලා. ඉතින් මෙතනදී අපිට හිතලා domain names දෙන්න බෑ සමහරක් වෙලාවට මෙයා connect කරනවා ඒක valid domain නැද්ද කියලා. ඊට පස්සේ connect to host කියන එක දීපුවාම දැන් connected කියලා වටනවා. දැන් ඔක්කොම හරි. දැන් අපිට මෙතන add to cart කියන option එකට ගිහිල්ලා මේක අපේ cart එකට add කරගන්න තියෙනවා. Google Chrome use කරනවා නම් මෙන්න මේ honey කියන extension එක දාන්න. මෙන්න මේ honey කියන extension එක Google Chrome එකට දාගන්න පුළුවන්. ඉතින් මේකෙදි automatically අපිට මේ ගොඩක් හොඳට තියෙන coupon code හම්බ වෙනවා. automatically apply වෙනවා coupon. ඒතකොට මෙතන සමහරවිට ඊට වඩා අඩු ගානකට අපිට මේක purchase කරන්න පුළුවන්. හරි. දැන් මම මෙතනදී 1 month ගන්න auto renew off කරගන්නවා මම. ඊට පස්සේ confirm order කියන එක මම දෙනවා. ඊට පස්සේ මෙතනදී address details දෙන්න තියෙන්නේ. ඉතින් මේකෙදිත් අපිට හරිම address දෙන්න ඕනේ කියලා එකක් නැහැ. හරි. ඒ ටික දීලා අපිට continue කරන්න පුළුවන්. දැන් මෙතනදී අපිට card details දීලා continue කරන්න පුළුවන්. මම මෙතනදී මගේ card එකක් තමයි pay කරන්න දාන්නේ. මම ඒක දීලා අවසානයේ continue කියන එක දෙනවා. අපිට PayPal හරහා ගෙවන්නත් පුළුවන්. එහෙම නැත්නම් crypto වලින් payment කරන්නත් පුළුවන්. මම මෙතනදී card එකේ details ටික දීලා continue කරනවා. හරි. මේ විදිහට card details දීලා මෙතන ආවට පස්සේ අපිට පුළුවන් review කරන්න payment details ටික. ඊට පස්සේ මෙතන තියෙනවා terms and conditions. ඉතින් මේ terms and conditions වල hosting terms of services තියෙනවා, hosting privacy policy, hosting acceptable use policy එහෙම තියෙනවා. ඉතින් මේ කියන්නේ මෙයාලගේ servers වල crack softwares download කරන දේවල් දාන්න එපා. DMC කියන්නේ copyright තියෙන දේවල්, ඒ කියන්නේ films වගේ දේවල් තියෙන site කරගෙන යන්න එපා. adult content තියෙන site කරගෙන යන්න එපා. ඒ වගේ policies ටිකක් තමයි මෙතන තියෙන්නේ. සාමාන්‍ය
ඕනෙම එතනින් එහාට තියෙන සයිට් එකක් කරන්න පුළුවන්. අන්තිමට අපිට මෙතෙන්ද පුළුවන් pay now කියන එක දීලා pay කරන්න. ඊට පස්සේ මෙතෙන්ද චුට්ටක් වෙලා තියෙන්න ඕනේ මේ page එක refresh කරන්න එපා. ඊට පස්සේ මෙන්න මේ විදිහට payment ඔක්කොම successfully ගියාට පස්සේ අපිට මෙතන යාලව රේට් කරන්න එනවා. මම මේකෙදි ඉතින් කොහොමත් stars ටික දීලා මේ ටික ඔක්කොම දීලා done කරනවා. ඔන්න ඕඩර් එක අපිට හම්බුණා. අපි මෙච්චර කියලාට pay කළා. කාලය අපිට හම්බ වෙනවා. data center location එකේ charge වෙච්ච ගාන receipt එක download කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන manage කියන එක click කරනම අපේ account එකට එන්න. දැන් අපේ name chip account එක අපි මේ විදිහට refresh කරලා බලුවොත් මෙන්න මෙතන තියෙනවා අපේ domain name එක. මේක අපි ගත්තේ fork button එකෙන්. නමුත් මෙතන domain එක පෙන්නනවා. මෙතන පෙන්නනවා domain with another registrar කියලා. ඊට අමතරව මෙතන product පෙන්නනවා. අපිට හම්බෙලා තියෙන domain name එක අපේ තියෙනවා. new කියලා තියෙනවා අපේ web hosting එක. ඒක expire වෙන date එකත් මෙතන පෙන්නනවා. ඊට අමතරව මෙතන තියෙනවා manage කියන එක click කරන්න පුළුවන්. නැත්නම් hosting list කියන එකට ඇවිල්ලා අපිට අපේ web hosting එක බලන්නත් පුළුවන්. මේකදී අපිට පුළුවන් මෙතනින් එහාට තියෙන දේවල් බලන්න. දැන් මෙතන manage කියන එකට ගිහිල්ලා අපිට බලන්න පුළුවන් මේ web hosting plan එකේ තියෙන settings වගේ දේවල්, සාමාන්‍යයෙන් පොඩි දේවල්. මෙතනදී අපිට service එක cancel කරන්න පුළුවන්. cancel කළා නම් refund එක ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන අපිට cPanel එක තියෙනවා. මේකෙන් තමයි අපි WordPress install ගන්න. මෙතන storage details මේ දේවල් ගැන විස්තර තියෙනවා. අපේ usage statistics එහෙම. So ඉතින් අපි ඔන්න අපේ web hosting එක purchase කළා. අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු web hosting එකයි domain name එකයි හරියටම කොහොමද එකිනෙකට connect කරන්නේ කියලා.